දැන් ඔයාට මෙහෙම හිතෙනවා ඇති. ව්‍යාපාරයේ මැෂින් එක ගොඩනගනවා කියන්නේ ඇත්තටම මොන වගේ දෙයක්ද? ඒක ලූප් එකක් වගේ කුඩා වචන තුනක්. Try it දෙවෙනි වචනේ, count it තුන්වෙනි වචනේ, lock it. මම ඒකට කියන්නේ the improvement loop කියලා. First try it. කුඩා වෙනසක් උත්සාහ කරලා බලන්න. ලෝකය වෙනස් කරන මහා අදහසක් අවශ්‍ය නැහැ. පොඩි කුඩා වෙනසක්. මේ වැඩේ මීට වඩා හොඳ විදියකට කරන්න මට හැකියාවක් තියෙනවද? දෙවෙනි එක count it. මොකද අංක නැති ව්‍යාපාරයක් කියන්නේ අනුමානයක් විතරයි. අද කී දෙනෙක් ව්‍යාපාරයේ ඇතුළට ආවද? ඒ අතරින් කී දෙනෙක් ඇත්තටම මිලදීම් ගත්තද? ඔයා නම්බර්ස් ෆලෝ කරන්න පටන් ගත්ත මොහොතේ ඉඳන් ඔයාගේ ව්‍යාපාරය ගැනම ඇත්ත කියන්න පටන් ගන්න. Third one, lock it. අංක වලින් කරපු වෙනස වැඩ කරනවා කියලා පේනවා නම් ඒක ස්ථිර කරන්න. රෙකෝඩ් තියාගන්න. හැම වතාවකම එකම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙන්නේ ව්‍යාපාරයට සිස්ටම් එකක් තිබුණොත් විතරයි. Try it, count it, lock it, then repeat it again. A loop එක කවදාවත් අවසන් වන්නේ නැහැ.